Hai, Bon. Hai Bu Antija. Hai, Bon. Hai, Bon. Tapi kata akhir ke ini aku lagi kote dah terin padam. Saurya graha mandele asita sansiddhi. Ya sati api monad me saurya graha mandele kiyanne. Kiyala e wata pitaha thamai kata karanne. Dan අද මේ කියලා දෙන්න යන්නේ පිටු අංක 103. 103 තියෙන ඍතු විපර්යාස කියන එක. මොකක්ද මේ ඍතු විපර්යාස කියලා කියන්නේ? කාලයකට රස්නේ. මේ කාලයට අපි කියනවා ග්‍රීස්ම ඍතුව කියලා. ඊට පස්සේ කාලයකට අයිස් වැඩ. කාලයකට ගස්වල මල් පිපෙනවා. ඒතර ඔය විදිහට එක එක දේශ ගුණේ වෙනස් වෙනවා දැනෙන තරමට වෙනස් වෙනවා. ඒතර ලංකාවට හැබැයි ඔක දැනෙන්නේ නැහැ. මොකද දැනෙන්නේ නැත්තේ ලංකාව තියෙන්නේ මේ සමකයේ ආසන්නේ. මොකක් සමකයේ කියන්නේ? උත්තර අර්ධගෝලයයි දක්ෂිණ අර්ධගෝලයයි වෙන වෙනම හැමිරක් තියෙනවනේ. ඒක කියන්නේ සමකය. දන්නවද සමකේ? උත්තර ලංකාව තියෙන්නේ සමකයේ ගොඩක් ආසන බැලුව ලංකාව තියෙන තර මෙන්න මෙතන මෙතනින් සමකේ යන්නේ. මෙතන තමයි ලංකාව තියෙන්නේ. ඒතර ලොකු එකේ බැ ලොකු ලොකු වල බලු તો ඔයාලා කියන්නේ. මේකෙන් බැලුවොත් මෙන්න මේ ඉර තමයි සමකය කියලා කියන්නේ. මේ තුන ඉරක් ඒකේ උඩ කොටස උත්තර ද්‍රවය, උත්තර අර්ධගෝලය, යට කොටස දක්ෂිණ අර්ධගෝලය. හරි. ඒතර මෙතනින් වෙන් කරන්න පුළුවන් මේ මෙන්න මේ ඉර දිගේ. මේ ඉර දිගේ මෙහෙම හරියට බෙදුවොත් මේ ඉර වටේම ලකුණු කරලා තියෙනවා. මේ වටේ මේ ලකුණු කරලා තියෙනවා. මේ පැත්ත උත්තර අර්ධගෝලය, යට පැත්ත දක්ෂිණ අර්ධගෝලය. එතකොට මේ සමකාසන්න රටක්. එතකොට සමකාසන්න රටක මේ සමකාසන්න රටකට ඉරේලිය මෙහෙම කෙලීම වැටෙනවා. මේ බල ලංකාව මෙතන ඔයගොල්ලන්ට පේනවා ලංකාව මේ මෙතන ලංකාව. මේ පැත්තට ඉරේලිය වැඩිපුර වැටෙනවා ඇද නිසා.
මේ පැත්තේ ඉරේලිය වැටෙන අඩුවේ. එතන ඒ නිසා ඉරේලිය අඩුවෙන් වැටෙන පැත්තේ අයිස් වැටෙන පටන් ගන්න. එතකොට කියනවා සීත ඍතුව කියලා. හරි. එතකොට දැන් බලන්න ඕක ලකුණු කරලා තියෙනවා පිටු අංක 103 රූපසටහනක් ඇන්ද අපිට තේරෙයි 103 මොකද්ද මේ වෙන්නේ කිය. ඉතින් අදින් බලන්න මේ අදා රූපසටහන 103 තියෙන රූපසටහන. හරි. මාත්‍රකෝ ලියා ගන්න පොයින්තු විපර්යාස කියලා. කොහොම ගත්තාම හිරුවෙන් එන්නේ මෙහෙ ඉඳලා ඔහොම ඉරේලිය වැටෙන නිසා මෙන්න මෙතෙන් මේ බලන්න මෙන්න මෙතන සලකුවොත් මේ දැන් සීතයි තුල් සීතයි දැන් මේ පැත්තට ගත්තාම රස්නේ දැන් හොඳට ඉරේලිය වැටෙනවා ග්‍රේෂ් වේතු තාස්නේ හදේ ඇඳ ගන්නකෝ බලන්න මැද අපි ඉර දාන අතන කහරි මැද්දේ ඉර දාන
Iwerna nggak tahu san. Ade hinda me yata patata eliye mehema wedi wadino mehema kelin tibbana ehema daanta hari yano adai ne ade hinda me patata eliye tika wedi pura wadino eda me patata rasne kaala wala uda patata seetha kaala mokada metenta wadinne adu wenne ade hinda eda ani patata gaththama eda me patata nire eliye මෙතන මේ පැත්තට වැඩිය වදිනවා මේ පැත්ත මෙතන නිසා අඩුවෙන් වදිනවා එතන මේ පැත්තට අයිස් රටන ගන්නවා සීතල ඉරිතු මෙතෙන්දි දෙසැම්බර් වෙනකොට මේ පැත්තට සීතල ඉරිතු ඒගොල්ලෝ කියන වින්ටර් එක කියලා හිම වැටෙනවා හෝගා මොනවද අඳින ඇඳුම් එතකොට මොනේ අඳින ඇඳුම් මේ රටවල වල ඉන්න මේ කාල දානි නව අලු වදි මුළු යගම වැහෙන් අර මේව දාලා අර වින්ට කෝඩ් දාල් මේ කොයි අර කියලා මේ මේවා ඉතින් අර අයිස් වැටිලා අයිස් පෙති හිම පියලි කියන ඒවා වැටිලා අයිස් වැටනෝ නාතර තියෙන වාහන උඩ අයිස් wahala walu dais parawal dikata oma ice holing wæhila udeta ena oy ape tiyenne me ara para kapana ekak obodo sari kiyan e wage kulla tiyena ekak ævilla para tiyena ice tika tallu karagena yano naththam minisunta wahana padin niriyak nae e hinda wahala walu tiyena ice oy sawal wage ewa dala galawala daana naththam barata wahala kadagena wæti එතකොට කාර් එකක් නවත්තලා තිබුණොත් උදේ බලනකොට කාර් එක උඩ මේ මේ පැත්ත මෙතන වාහනයක් නවත්තලා තිබුණොත් ඔය නවත්තලා තිබුණොත් මේක උඩ අයිස් එක මිදිලා මෙහෙම වාහනවල උඩයිස් ඔයගොල්ලෝ දැකලා තියෙන චිත්‍රවල එහෙම එතකොට ඒක තමයි සිද්ධවෙන්නේ අනිත් පැත්තේ දෙසැම්බර් වෙනකොට මේක මාරු වෙනවා මෙතෙන්ට සීත වෙනවා මෙතෙන්ට ග්‍රීස්ම වෙනවා ඔය අතරට ඉතින් දෙකට මැද එකක් තියෙනවා ඒකට කියනවා වසන්ත කාලය කියලා ගස්වල මල් පිපෙන්න ගන්නවා ඊළඟට අතර එක අනිත් එක සිසිල කියන ඍතු එතකොට ඔය විදිහට ඍතු ભેද ඇති වෙන්නේ මොකක් නිසාද මේ පොළවේ මේ තියෙන අංශක 23 මාරි ඇදී හිමි නැත්තම් එහෙම ඍතු ભેදයක් ඇති වෙන්නේ අයිස් වැටෙන රටට කෙහෙම මෙහෙම කෙලින්ම තිබුණොත් අයිස් වැටෙන රටට අයිස් වැටෙනවා මේ පැත්තටයි මේ පැත්තටයි මේ ටිකට මේ ටික ඉතින් අපේ හරිය කට්ටවුව එතකොට මේ පැත්තට සදාටම අයිස් වැටෙනවා මේ පැත්තට සදාටම අයිස් වැටෙනවා ඍතු ભેදයක් නැහැ එහෙනම් මෙහෙම තිබ්බා එහෙනම් මේ රටවල් වලට සදාටම ඉරේදී අපිට හැමදාම මෙහෙමනේ අයි අපි ලංකාවේ සමකයාසන්නේ මේ ටිකට මෙහෙම දිගට මේ ඉරේදී උඩ පැත්තේ අයිස් විදිහට යට පැත්තේ අයිස් විදිහට වෙනසක් නැහැ. දැන් ඇදේ හින්දා මෙහෙම ඇදයක් තියෙන හින්දා තමයි කාලයකට මේ පැත්තට ඉරේලිය වටනවා කාලයකට මේ පැත්තට ඉරේලිය වටනවා ඇදේ හින්දා. ඒ නිසා තමයි ඍතු ભેද ඇති වෙන්නේ. එතකොට ඍතු ભેද ගන්න නැත්තේ
Koila dol wadun. Samakasana. Samakasana rata wadun. Samakasana rata wadun. Samakasana gaati reli wadun. Hinda. Vena sak daknat labenne. Ais wadunne. Ais wadunne kodha hindi. Kalaturugi wadun. Vahinne vahinne ghiya nama kalaturugi. Ais yasa dekala dina. Ais wadunna dekala dina. Atau usana kubala. Ais wahinu. Oh, Yashara. I said no dekaladina, eh? Oh, teacher. How about I said no dekaladin? Nah, teacher. Nani? Now, some may have it now that you are thin up here, really. The dinner look old and a pantigar. It me. It does up with the Ugandugan in the Tuna de Savan of a pantipatang and with it. All class. Me, it was a tikakala one or put me a halal nikam up to Satya. We can look the heavy duet in our game. It was a me, then me Pantia over a yakala hanging on a mataka. It was a me, Lamai put up. Negil Lamai did the Kalabaluna with their brigada. They came on a walking of Kavadaragi. Balna put a middle of rice. මේ ලොකු ඒවා තිබුණා මේ රබර් බෝල විදිහ ලොකු අයිස් කරවැල්ලා දෙන මේ කොහෙද මම මේ කියන්නේ මම කියන්නේ මේ කළුතර දිස්ත්‍රික්කේ මේ මත්කොම හරි එකක් මම මේ කියන්නේ මත් ඔයගලන්ට ලංකාවුරා ඉන්න අහිඳ මම කියන්නේ මත්කොම වට වෙච්ච වැඩක් එතකොට මේ අයිස් වෙනවා අයිස් වහිනවා එහෙම අයිස් වෙනවා හැබැයි ඉතින් කලාතුරකින් ඒක වෙන්නේ අර වගේ ඉතින් එහෙම නෑ මෙහි අය මේ මීදුම් කුඩු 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 වගේ අයිස් කැට වැටෙනවා හිම හිම නැට මීදුම් කුඩු වගේ Ice could wet it. Ice could. It's a good enough to Liana and make a rubus at Hamadang and the weather tail is Uria. Pasta de Capino, if it may hold up me the Gliagamo. It's a good account that the May Juni Visieka with the Rating Haritum, Juni Visieka. Liago met a venom chase the Macatalia Yapiliagam. ජූනි 21 පමණ වන විට මේක ලකුණු කරන්න උත්තර ද්‍රවයේ දක්ෂිණ ද්‍රවයේ මේ පැත්ත උත්තර ද්‍රවයේ මේ පැත්ත දක්ෂිණ ද්‍රවයේ ජූනි 21 පමණ වන විට උත්තර ද්‍රවයට ද්‍රවය අකුරු බලන්න ඕනේ ද්‍රවය අකුරු බලන්න මේ බලන්න ද්‍රවය අකුරු හැමෝම වරද්දන එකක් මේ උත්තර ද්‍රවයට මොනවද ලියුවේ ජූනි 21 පමණ වන විට උත්තර ද්‍රවයට වැඩි හා මේ දැන් අපිට වෙච්ච ප්‍රශ්නේ අහන්නක දැන් මොර පිටියේ කලර් වල වෙන්නේ නැති මේ ලයිට් ගියා පේන්නේ නැණි ඈ මේ පේනවද මාව පේනවද මාව පේනවද අකුරු ලියන්නේ දෙන්නේ නැණි ඉතින් මේ ඊටවද අපත කර ගන්නනේ අම්මට කියන ලව්ව ලව්ව කරන්නේ වෙනද ලයිට් ගියාම මොකද කරන්නේ කරුවලේ දීලා ලයිට් එනකම්ම මොකක් හරි පත්තු කරනවා ලාම්පු අකරේ මොකක් හරි පත්තු කරනවනේ අන්න එක ළඟට ගන්න. දැන් මම ප්‍රශ්න ඉදිරියට මට ලයිට් කැපුවක් කවන්න දිබ්බක් කවන්න නැතක් කවන්න. අද මම පැය දෙකම කරන්නේ ලයිට් නැතුව බලන්න පොඩි. කවිෂ මල් ලයිට් යටි අපිත් එන්නේ. අපිත් එන්නේ නම් බලන්නේද? ඔය එන්න කිනා. ලයිට් දින මම මගේ පැය දෙකම ගත්ත මට ලයිට් කැපුවට කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන් තරමක් අපාගත්තා කැමති ලා කෙව්වා මේ දැන් ඕගොල්ලෝ ලෑස්ති නැත්තේ ඕගොල්ලෝ ෆෝන් චාර්ජ් කරගන්න දැන් ඊට පස්සේ ලයිට් කැපුවාට මගේ පන්ති වෙලාවල් මම වෙනස් කරන්නේ නැහැ මම කරන වෙලාවටම පන්තිය කරනවා හරි මේ ඕගොල්ලෝ ලෑස්ති කරගන්න ඊට බන්දමක් හරි පොල් තෙල් පහනක් ඉලාල්ලක පහන පත්තු කරලා තියෙන පහන ගන්න මොකද ඊට බන්දමක් හරි ලාම්පු ගොප්පියක් හරි හොයාගන්න දැන් හරිද කියන්නකො කවිෂ හරිද
අරි අරි ෆෝන් එකේ ටෝච් එක ඔන් කරගත්තා. එතකොට ටෝච් එක අනිත් පැත්තේ තියෙනවා. හරි. කොහොමරි කමන්නේ. එතකොට කොහොමරි ප්‍රශ්න විසඳගත්තා නම් එච්චරයි. ඉතින් මේ දවස්වල කරුවට ලෑස්තිව ඉන්නවා ඉතින් ලයිව් කොයිල එක පුරන් ගන්න. එතකොට අපි මොකද්ද ලිව්වේ? ජූනි 21 පමණ වන විට. හරි? මොකද්ද ලිව්වේ? එච්චරයි ලිව්වේ. ජූනි 21 පමණ වන විට උත්තර ද්‍රවයට වැඩි. උත්තර ද්‍රවයට. උත්තර ද්‍රවයට. හොඳින් හිරු එළිය වැටෙමේ ඇංගල් එක ඉන්න. හොඳින් හිරු එළිය වැටි. එම නිසා උත්තර ද්‍රවයට උෂ්ණ ඍතුව වේ. අංශ උත්තර ද්‍රවයට උෂ්ණ ඍතුවයි. මේ හොඳට ඉරේලිය වැටෙනවනේ. දැන් මේක බලන්න පාට කරොත් මේ පැත්ත මෙහෙම පාට කරොත් මේ පැත්තට ගොඩක් ඉරේලිය වැටෙනවා. උත්තර ද්‍රවයට උෂ්ණ ඍතුව වේ. එහෙම නැත්නම් ග්‍රීස්ම ඍතුව වේ. මේවනේ වෙන් වෙන්නේ මේ. එහෙම වෙන් වෙන එකේ මේ උත්තර පැත්තට මේ වැඩි. ඉරේලිය මේ පැත්තට වැඩි වැටෙනවනේ. ඉතින් මෙහාටත් වැටෙනවනේ අනිත් භාගය සමකොත්. මොකද මේ පැත්තට නෑ. මේ පැත්තේ බැලුවොත් මේ මෙන්න මෙතන වෙනකම් විතරයි වැටෙන්නේ. මේ හරියට වැටෙන්නේ නෑ ඉරේලිය. ඒ නිසා මේ පැත්තට මොනවයි තුනේ? සීතල ඍතුව වින්ටර් කියන්නේ අංශක 23 හමාරේ ඇලය නිසා ආනතිය නිසා අංශක 23 හමාරේ ආනතිය නිසා දක්ෂිණ ද්‍රවයට ඉරුවෙලිය ලැබෙන්නේ අඩුවෙන්ද වැඩියෙන්ද? අඩුවෙන්. අඩුවෙන් මෙන්න මම බෙදුවා. මේ බලන්න. ඔන්න හරියට බෙදුවොත් ඔන්න ඕම. හරියට බෙදුවොත් මෙහෙමනේ. දැන් ප්‍රශ්නේ තියෙන ඇදයක් තියෙනවා. ඇදේ තියෙන නිසා මෙතෙන්ට මේ තල්ලු වෙලා තියෙනවා. හරියට තියන හරිය හරියට නෑ දෙ. ඒ නිසා මෙන්න දක්ෂිණ ද්‍රවය මේකට ඉරේලි ඉතාම අඩුවෙන් වටේ. මේ හරිය ටිකක් වටන දෙට ඇත්තම. අංශක 23 හමාරේ ආනතිය නිසා දක්ෂිණ ද්‍රවයට ඉරුවෙලිය වැටෙන්නේ ඉතාම අඩුවෙන්. ඉරුවෙලිය වැටෙන්නේ ඉතාම අඩුවේ. එම නිසා එතකොට උඩ පැත්තට දවස කවදද? උත්තර ද්‍රවයට. මාදටිජ උත්තර ද්‍රවයට දැන් දවස කවදද? ජූනි 21. ඒ දවසමනේ පරිදෝද වෙනදාසක් කියේ කියලා. උත්තර ද්‍රවයටත් ජූනි 21මයි. ලෝකේ අම රටවල් වලටම එක දවසනේ. අද මුළු ලෝකෙම ජූනි 21නේ. එතකොට ඒ නිසා මේ ජූනි 21 වෙනකොට මෙතන මොකද වෙන්නේ? මෙතෙන්ට ඉරේලිය වෙන මෙතෙන් වෙනකම් විතරයි වැටෙන්නේ. හරි භාගයක් සැලකුවොත් මෙතෙන්ට වෙනකම් විතරයි වැටෙන්නේ.
එතකොට දක්ෂිණ ධ්‍රැවයේ ඇලේ ඉන්න මෙන්න මෙතන තියෙන පැනලා මේ නිසා දක්ෂිණ ධ්‍රැවයට මොකද අපි ලිව්වේ දක්ෂිණ ධ්‍රැවයට හිරවිලි වැටෙන්නේ ඉතා අඩු වෙනි එම නිසා ජූනි 21 වන විට දක්ෂිණ ධ්‍රැවයට මොන හේතුවද දක්ෂිණ ධ්‍රැවයට ශීත ඍතුව වේ දක්ෂිණ ධ්‍රැවයට ශීත ඍතුව වේ එතන අපි යනවා දැන් අනිත් පැත්තට අනිත් පැත්ත කවදාද මේ කාලේ නෙවෙයි දැන් ටිකක් පැන්නානේ මේ දැන් බලන්න බෝඩ් එක බලන්න දැන් මෙහෙම ගත්තොත් ඇදයක් නැත්තම් ඇදයක් නැත්තම් ඇදයක් නැත්තම් ඉරේලිය වැටෙන හැටි තමයි මේ මේ මේක ලාවට වැටෙනවා මේ හරියට ගොඩක් වැටෙනවා මේ හරියට මෙහෙම වැටෙනවා කොහොමද මේ පැත්ත ඉරේලිය වැටෙන්නේ මොහොම තමයි සාධාරණේ ඇඳෝ මේ පැත්තට ඉරේලිය වැටෙනවා දැන් වෙලා තියෙන එක නෙවෙයි මේ ඇදේනේ ප්‍රශ්නේ එතන ඇදේ මොකද එතකොට මෙතන උත්තර ධ්‍රැවයේ තියලා මෙතන දක්ෂිණ ධ්‍රැවයේ තිබ්බනම් දෙකටම සමානයි දැන් වෙලා තියෙන ඇදයක් තියෙනවා මෙන්න මේ අංශක 23 මාර කාලයක් තියෙන ඇලයක් තියෙනකොට දැන් මොකද වෙන්නේ අපි උත්තර ධ්‍රැවය කියලා සලකන්නේ මෙන්න මෙතන එතකොට මොකද වෙන්නේ ඉරේලි අඩු වෙනද වැඩි වෙනද අඩුයි අඩුයි මෙතන දක්ෂිණ ධ්‍රැවයේ ඒකට මොකද වෙන්නේ ඒකට වැඩි හම්බෙ. එතකොට දැන් මොකද වෙන්නේ? දෙසැම්බර් 22 වෙනකොට දෙසැම්බර්ට ඒගොල්ලෝ කියන වින්ටර් එක කියලා. දෙසැම්බර් 22 වෙනකොට මොකද වෙන්නේ? මේ පැත්ත සීතලයි. මේ පැත්ත මේ ග්‍රීස්මයි මේ පැත්ත සීතල මේ පැත්ත අඩු වෙන්න වැටෙන්නේ මේ. ද්‍රවය එහා තියෙන්නේ. ද්‍රවයෙන් මෙහාට තමයි ඉරේලි වැටෙන්නේ. හේතුව තමයි අර අංශක 23 මාරි ඇලි. එහෙම නැත්තම් සමානයි තියෙන්නේ. එහෙම නෑ කියන බෑ නේ පියකට තියෙනවනේ. එතකොට දැන් මේකත් මේ විදිහට ඇඳගෙන ඉස්සෙල්ලා ඡේදෙම මාරු කරලා ලියන්න. ජූනි 21 වෙනකොට දෙසැම්බර් 22 පමණ කියලා දාලා දෙන හැබැයිටම කියලා කියන්න බෑනේ. දෙසැම්බර් 22 පමණ කියලා දාලා ඒ ඡේදෙ ඒ විදිහටම කියන්න. යශාරලට ලයිට් තියෙනවද නෑ ටීචර් එහෙනම් අපි ඔක්කොම එකක ලාපෙද කොහෙද මේ එන ජමෝස්ලට මාද ටීචර් ලයිට් තියෙනවද කියලා හෙවි ආ අපිට නෑ ටීචර් වලින්ද කොහෙද අපිට නේද කවිෂ ඉතින් කියන්න ඕනේ නෑනේ කවිෂලා අපි ඒක අලුපුවත් එන්නේ කවිෂ අපිට කපනවා කිව්ව දවස් ඉඳන් තාම කපුවෙන්නේ. ආ එහෙමද? හොඳයි. අපිත් නම් කපනවා දාල් පැය පහක් කපුවා නේ කවිෂි. DJ එපා වෙනවා මේ ලයිට් කපන ලයිට් කව ඉවර යන්නේ. එකට කපලා 6ට 6කට කපලා ආවේ නෑ උදේ 8ට කපලා ආවේ එකට. මේ 5යි එතන. දැන් ආයේ. ඔවා හොම තමයි. ඔවා ආශිර්වාද කරගන්නනේ. මිනිස්සු ලයිට් නැතුවමත් ඉගෙන ගත්ත මිනිස්සු ඉන්නවා අපි පොඩිම කාලේ අපිට ලයිට් කියලා જાතියක් තිබුණේ නෑ කවිෂල අම්මලාත් ලයිට් තිබුණද බන්ද 89 වරපිටියට ලයිට් නැද්ද කොහෙ ඔව් ඒක තමයි මම වරපිටියේ හයිස්කෝලේට උගන්වන්න එනකොට 89 වරපිටි ලයිට් තිබුණේ නෑ නම් පොලින් අපි හිටියේ ඊට පස්සේ තමයි ලයිට් ගියාවේ පුරුදු වෙලා ඉතින් මේක දැන් නැතුව බෑ
හිටියා ග්‍රීස්ම අර අරක ලියනෝනේ අංශක කීයටද ඒත් ඒ ගානමයි මලින්දු ඒ ගානමයි අංශක 23 අමාරේ යලේමයි ඒත් තියෙන්නේ මුළු පෘථුවේනේ අපි මේ කියන්නේ ඇදේ නොතිබ්බනම් ඉතින් හැමෝටම එක විදිහයි මේක විදිහ නැත්නම් ඇදේ ඉන්න පිටරටවල ඔයගොල්ලන්ගේ උත්තර දැවේ සහ දක්ෂිණ දැවේ කිට්ටුවයි ඉන්නවනම් මේ අහකට ඒක විස්තරේ ඉන්නවද කවුරු කවුරු බලන්න ඉන්නවනම් අහකට අපෝ දැන් අයිස් හැදෙන අපි එළියටවත් බහින්නේ නැහැ එහෙම කියලා කියනවා අර වින්ට ජැකට් දාගෙන මූණ විතර චුට්ටක් එළිය දාගෙන ඇස්වල ඒව වෑහි මේ හිම කුඩු වදිනාට කණ්ණාඩි දාගෙන තමයි මිනිස්සු යන්නේ අනේ හරි අපහසුයි නේද ඒ වගේ රටක ජීවත් වෙන එක මම හිතන හරි කරදරයක් කියලා අපි නම් ඉතින් හැමදාම එක පොඩි වෙනසක් තියෙන තෝනිදී න්ියුසිලන්ඩ් නවසීලන්තේ දැන් මාරු කළා ලිව්වහරි. දැන් මේක තේරුණාද කියන්නකෝ වෙනස? ඔව් ටීචර්. එතකොට ඍතු ભેදේ තියෙන්නේ මේ ද්‍රවාසන්න රටවල් උත්තර ධ්‍රැවයේ සහ දක්ෂිණ ධ්‍රැවයේ ආසන්න රටවල් වල තමයි තියෙන්නේ. මේ මැද රටවල් වලට ප්‍රශ්නයක් නැහැ. මැද රටවල් කියන්නේ ලංකාවත් මේ සමකේ ආසන්න රටක් නිසා ඉතින් එකම විදිහයි. වැඩි ලොකු වෙනසක් නැහැ. ඍතු ભેදය පැහැදිලිව දක්නට ලැබෙන්නේ ඍතු ભેදය පැහැදිලිව දක්නට ලැබෙන්නේ උත්තර ද්‍රවයට ආසන්න උත්තර ද්‍රවයට ආසන්න රටවල් වල හා උත්තර ද්‍රවයට ආසන්න රටවල් වල හා දක්ෂිණ ද්‍රවයට ආසන්න දක්ෂිණ ද්‍රවයට ආසන්න රටවල් වල ශ්‍රී ලංකාව සමකාසන්න කියන්නේ සමකයට ආසන්න ශ්‍රී ලංකාව සමකාසන්න රටක් නිසා ශ්‍රී ලංකාව සමකාසන්න රටක් කිව්වේ සමකය ආසන්න රට සමකාසන්න රටක් නිසා ඍතු ભેද දක්නට නොලැබේ ඍතු ભેද දක්නට නොලැබේ
මේ මංගර පරණ පොතක තිබිලා අර හඳවල් වල වග්ගු යව සංසන්දනය කරාද? මං ගෲප් එකට දැම්මනේ ෆොටෝ එකක්. ගෲප් එකට දැම්ම ෆොටෝ එකක් හඳවල් වල සංසන්දනය කරන්න කියලා ඕගොල්ලන්ට. බැලුවේ නෑ. එහෙනම් මාතෘකාව ලියා ගන්න. චන්ද්‍රකලා. මාතෘකාව ලියා ගන්න චන්ද්‍රකලා ඇතිවීම. මොන කාලේ මේ පැත්තට දවල් මේ අනිත් පැත්තට රාත්‍රි අනිත් පැත්තට රාත්‍රි අපි ඒක ඉස්සෙල්ලා චුට්ටක් බේරගමුකෝ මෙතනින් මේ පැත්තෙන් ඉරාඳි ඉන්න මම ඉරෙන් කෑල්ලයි යන්නේ මමන්නේ අපිට එහා ටිකක් ඉඳව මේක ඉර පායලා තියෙන දැන් වහ මේ ලකුණු කරන්න මේ අයිනෙම ලකුණු කරන්න එපා මෙහෙ ඉඳ තියා ගන්න මැද්දෙන් ලකුණු කරන්නක පොළොව අන්න පොළොව මේ උඩින් ටිකක් පාත් කරලා දින උඩත් ඉඳ තියන් අපි හඳේ කොටසක් අඳින්නයි යන්නේ රූල් 3-4ක් පාත් කරලා අඳින්න ඉතර ඉඳ තියලා අඳින්න මාතෘකාව ලිය ටිකක් පාත් කරලා අඳින්න සූර්යා මෙතන හේතුම කරලා දෙන්න බා මෙතන ඉඳ තියන් රෝල් 3-4 ඉස්සලා තේරුම් අරන් ඉමු නේද ඔක දැන් අඳින්න ගියොත් මකමක අඳින්න වෙනවා අපරාදෙනි මකමක අඳින්න වෙනවා නේද ඒ නිසා මං අඳින එක තේරුම් ගන්නකො ඉස්සෙල්ලා දැන් ඕගොල්ලෝ නිකම් යනද ඔයගොල්ලන්ට මකමක අඳින්න ඕනේ දැන් මෙහෙම ගත්තාම තේරුම් ගන්නකො ඉස්සෙල්ලා පස්සේ අඳගන්න බැරිය තේරුම් ගත්තොත් නම් ඕක නිකරුම් තන්නේ දැන් මේ පැත්ත ඉඳලා ඉරේලිය හැටෙනවා ඉරේලිය වැටෙනකොට මම මේ අංශක 23ම අරන් එක නෙමෙයි මම මේ නිකන් ඇදලා තියන්නේ අංශක 23ම අරන් ඕනේ දැන් මේ නිකන් ඉරේලිය වැටෙන ප්‍රදේශ ගත්තොත් මේ පැත්තට ඉරේලිය වැටෙනවද නෑ අපේ මේ පැත්තේ මූණට කවුරුහට ටෝච් එක ගැහුවොත් පිටිපස්සට කරවලයි ටෝච් එක ගන්න පැත්තට එළිය වැටේ ඒ වගේ දැන් මේ පැත්තට කරුවල. එහෙනම් මේ පැත්තට මොකද්ද? රාත්‍රිය. මේ පැත්තට හොඳට ඉරේලිය වැටිලායි තියෙන්නේ. මේ පැත්තට මේ ඉරේලිය වැටිලා තියෙන්නේ. එහෙනම් මේ පැත්තට මොන කාලේද? දවල්. දවල් කාල. දවල් කාල. හරි ඉතින් ඇදේ තියෙනවා ඉතින් ඇදේ තියෙන මෙහෙම අර අංශක 23ම ආරේ ඇදේ ඔහම තියෙනවා ඉතින් ඇදේ තිබ්බර කමක් නැහැ නේ ඔහමනේ ඒකට ඉරේලි වැටෙන හරි භාගෙදී ඉරේලි ඇදේ ඉස්සලකලා ආයේ පැත්තට වැඩිය දාන්න ඕන කියලා එහෙම කරක් නැහැ නේ ඔය විදිහට වැඩේ මේක වටේ යන තව එකක් තියෙනවා මේ පොළව නම් මේක වටේ යනවනේ මොකද්ද හාද හඳ යනවනේ මෙහෙම
එතන මම මෙන්න මෙතනින් හඳ ඇන්දෝ. මෙතනින් අදිනවා මං හඳ. මම හඳ සරකුවත් හඳේ. කොයි පැත්තර දොර ඉරේලිය වැඩෙන්. ඉරේලිය වැඩද මේ පැත්තට? මේ පැත්ත කරුවල. හරිද ඔතෙන්ට වෙනකම්? හරි. දැන් හරිද? ඔතෙන්ට වෙනකම් හරි? ඔව්. දැන් හඳ මේ මෙතන තියෙන එක දැන තියෙන්නේ නේද මේ වටේ යනවා වටේ ගින් මෙන්න මෙතෙන්ට ආවොත් දැන් බලාගෙන ඉන්න අදින්න යන්නේ පෑන්ටත් වෙන්නේ මේ මක මක අදින්න වෙන බඩයක් වෙන්නේ තමයි මෙන්න මෙතනින් අඟ දැන් මේ පැත්තේ ගිහින් මේ වටේ ගිහින් මෙතෙන්ට එනවා ආවහම හන්දේ ඉරේදී වටේ නේද දැන් කොයි පැත්තද දැන් බෙදුවොත් මේ පැත්තට පාවුවා අද මේ පැත්තට එළිය. දැන් හරිද ඔය තේරුණාද? හරි. ඔව්. දැන් චුට්ටක් ළඟ වැඩි වෙනවා ඔයගොල්ලෝ අඳිනකොට සමාන්තර වෙනවා දැන් මඳින්න එපා. දැන් මේ තමයි පොළවේ ඉන්න අපි. පොළවේ ඉඳලා අපි අපිට වැඩ නැහැනේ අපි රැට එළියට ගිහිල්ලා අපි හඳ දිහා බලමු මේ රැ පැත්තේ අපි ඉන්නේ රැ පැත්තේ ඉන්නකොට දැන් හඳ දිහා බලමු හඳ දිහා බලුවම අපිට මොකද්ද පේන්නේ මොකද්ද පේන්නේ මේ පොළවේ ඉඳලා බලන මේ මේ මෙයාට දැන් මේ හඳ දිහා බලනවා බලනකොට මොකද්ද පේන්නේ හඳේ මොකද වෙන්නේ හන්දේ? වෙනල්ල මොකද වෙන්නේ හන්දේ? වෙනල්ල කොයි වෙනල්ල? දැන් ඔයගොල්ලන්ගේ පැත්තෙන් බැලුවොත් මෙහෙමනේ වෙන්නේ. එතන මොකද වෙන්නේ හන්දේ? කෑල්ලයි. ඉස්සරහා පැත්ත. ඉස්සරහා පැත්ත පේනවා. ඉස්සරහා පැත්ත කියන්නේ මොකක් මොනව වැටිච්ච පැත්තද? ඉරුවෙලිය වැටිච්ච පැත්ත. ඉරුවෙලිය හොඳින් වැටිච්ච පැත්ත පේනවා. දැන් මෙයා මෙයා මේ පොළවේ ඉඳලා මේ රැ මෙයා බලනවා හඳ දිහා අන්න හඳ දිහා බලන රැට බලනකොට පේනවා හඳ කා පාටට සම්පූර්ණයෙන්ම ඉරේලිය වැටිච්ච පැත්ත නේද පේන්නේ කරුවල වැටිච්ච පැත්ත රොකට් එකකින් මේ පැත්තෙන් ගිහිල්ලා මෙහෙම බලන්න පොළවේ ඉඳලා නේ බලන්න පොළවේ ඉඳලා බලන්න පේනවා හොඳට ඉරේලිය වැටිච්ච පැත්ත පේනවා එදාට රජේ නිවාඩු. ඇයි? හදට සම්පූර්ණ එළිය වැටෙන මොන පොයද? මොන පොයද අනේ? පාසල. පාසලෝසක. පාසලෝසක පොය. එදාට මොකෝ කරන්නේ? සිල් ගන්නවා. දහම් පාසල් යන මේ මොනවානේ තා කැලෙන්ඩරේ නිවාඩුවක් තියෙනවා සතුටින්නේ නිවාඩුව වල හැම මාසෙයි එතකොට මේ තමයි පසලස්සක පොය දවස ඇයි පොළවේ ඉඳලා බලන අපිට සම්පූර්ණයෙන්ම හඳේ ඉර එළිය වැටිච්ච පැත්ත තමයි පේන්නේ අපිට මේ කළු පාට පැත්ත පේන්නේ නැහැ එතකොට සවුමක් ඇඳුවොත් ඔන්න ඔම හොඳටම ඉරේලිය වැටිච්ච අඳ පේනවා මේ පැත්තේ ඉඳලා බලනකොට මේ පැත්තේ ඉඳලා බලන එක නේද එතකොට අපි එදාට කියන්නේ පසලොස්සක
පසළොස්වක පෝය දවස. හරි? පසළොස්වක පෝය දවස. දැන් අහගෙන ඉන්න යෝනේ. ඔය පුරුදු කරන්න පොතේ තියෙන තේරෙන්නේ නැහැ ළමින්ද පොතේ තිබ්බට. ඒකනේ අපිට තියෙන ජොබ් එක. එතකොට දැන් මෙයා දැන් වෙනදාස එදාම නෙවෙයි ඉති. දැන් වෙනදාස නෙමෙයි. මේ වටේ ගිහින් ඇවිල්ලා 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 පසළොස්වක දවසේ ඉඳලා දවස් 15ක් ගිය තැන. දැන් මෙයා බලනවා හඳ දිහා. හඳ දිහා බලනවා බලන්න පුළුවන්. ඇස් දෙක පේනවා බලන්න බැරිද? එතකොට මොකද්ද බැලුවාම පේන්නේ? මොකද බැලුවාම පේන්නේ? මොකුත් නැහැ. මොකුත් නැහැ. අමාරු. මොකක්ද පේන්නේ? සිත් කරවල පැත්ත. සිත් කරවල පැත්ත පේනවා කියලා කියන්නේ මොකුත් නැහැ. සිත් කරවල දැන් ලයිට් එක ගිහිල්ලා තියෙන්නේ මොකක් හරි කළු පාට බෝලයක් පේනවා. පේනවද ඒක? නැහැ නේ. එතකොට පේන්නේ හඳ නැහැ ඒ නිසා. මෙතන ඉඳලා බලනකොට කළු පාට පේන්නේ හඳ නැහැ. හඳ නැත්නම් එදාට මොන කෝයේද? අමාරු. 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 මොන පොයද කියන්නේ? අමාරු. මාසලොස්සක. මාස පොය. මාස පොය කියන්නේ කළු හඳ නැහැ එදාට. හඳ නැති දවස. එහෙම නැත්නම් අමාවක. මෙතන ඉඳලා බලනකොට හොඳට පේන හින්දා මෙදා පසළොස්වක පෝය. සිල් ගන්න. පන්සල් යනවා. වෙසක් එකට නම් එනවා. උසව පවත්වන පොසොන් නැසල. හොඳට ගන්න. මේකට නම් ඉතින් මාස පොය දවසට උසව මුකුත් ගන්නවද? හැබැයි සිල් ගන්නවනේ. සිල් ගන්න යනවා නිවාඩු එහෙම නැහැ. මාස පොයට නිවාඩු දෙන්නේ. ඒගාර නිවාඩු දුන්න එක හොඳයි වගේනේ. හරි. දැන් මේ අවස්ථා දෙක ඇඳගෙන මෙතන හැබැයි මම තව එකක් අඳින්න යන්නේ. මෙහෙන්ද පාත් කරලා ඇඳ ගන්නවා. මෙතන පිටරක දුවක් තියෙන හෝ දුවක් හතරක් කො. මේ මෙතනින් මගේ අතින් පොඩ හඳ මෙතන ළඟ වැඩි වුණා. එහෙනම් ඔයගොල්ලෝ තා ටිකක් සමාන දෙනින් මේක තල්ලු කරලා දෙන්නේ. මේ ගානට විතර දෙපැත්තම සමානව අඳින්. හරි. දැන් ප්‍රශ්නයක්ද මේ කවීෂ? ඊයේ උල් දෙයක් තියෙමෙද්ද? දැන් එතකොට මේ අපි ඇන්නේ මොකද්ද මේ චන්ද්‍රය? මොකද චන්ද්‍රය කියන්නේ? අන්න බලන්න සද. හරි? මේ චන්ද්‍රය මේ මොකද්ද? මං ඊ දැම්ම ඊ දැම්. මෙයාට එම් දැම්ම මෙයාට එස් දැම්මයි. එමුකෝ ඊට එස් දැම්මේ. යශාරලා දෙන්නෙක් ඉන්නව නේද? යශාරා සේහාදී අනිත් එක්කන යශාරා මෙනි
හරි හරිද මේ සසල්ලා දෙන්නම හරි නේද තේරුණාද මේක දැන් සිද්ධිය කලොයි කහයි දැම්මලයි ෂෝ කහ තියනවා නම් දාන්න කහ අඳ කහ පාටයි කවිෂ කිව්වම අන හරි ගියාද තේරුණාද ඔඩි බල මේ දවසට හඳ නැහැ අර සිද්දුවක් තියෙනවද මොකද්ද මේ සඳ නැත අහසේ අමාවකයි කියලා අමාවක කියන්නේ හොඳ වචනේ අපි කියන්නේ මාස පොය කියන අද නැති දවස ඉතින් හඳට එළිය කොහෙන්ද ඉරේ සූර්යයාගෙන් හඳට ඉරේ එළිය වැටිලා තියෙනවා අයන් අද ඉවර නම් අද උස්සන් හරි මලින්දු හරි
Yashara, Kalvishiliman. Then api anitya avastha deka balanna hada. Hari? Anitya avastha deka balanna hada. Mama metenin handina anitya hada. Metenin handina anitya avastha. Then hariyata dekata beduwa. Koi petta da kalu A petta da B petta kalu B petta da ire eliye vetenne netha den e avastha deka indala paata karanna ko kalu petta ada polowata yana avastha hatara da මේ පැත්ත කලින් මේ පැත්ත නම් ඉරේලි වැඩිලා මේ මේ පැත්ත ඉති තියෙනවා කොයි අවස්ථාව වුණත් ඉරේලිය වදින්නේ මේ පැත්තේ නිසා මේ පැත්තේ ඉරේලිය වදින්නේ එතකොට ඉතින් මේ පැත්ත මෙතන මේ ඉඳලා ඉරේලිය වදිනවා හසි ඉතින් අනිත් පැත්තට කරුවලයි මේකේ මෙහා පැත්තට තමයි කරුවල Neng harus tahu, terus mandela pakai peran balan ambil petu. Terus ini apa itu andrui? Ada ini petu di balan ini petu. තීර මේ පැත්තේ තිබ්බා නම් ඉතින් ඕක වෙනස් වෙනවා තීර මේ පැත්තේ තිබ්බා නම් මේ පැත්තට එළියට ආ මම තීර මේ පැත්තෙන් යන්නේ දැන් හා දැන් අඳලා ඉවරයි මම දුව තීසු දැන් මෙයා මේ පොළවේ ඉන්න එක්කෙනා මේ හඳ දිහා බලන මොනේ මෙයාට පේන්නේ භාගයක් කළුයි භාගයක් කහයි මෙතන ඉඳලා බලනවා උඩ අනිත් දවසේ එතකොට භාගයක් කහයි භාගයක් එහෙම පේන එහෙම අද දැකලා තියෙනවා හඳෙන් භාගි දැකලා නැද්ද දැකලා තියෙනවා එතකොට දැන් මේක යන්නේ මේ අතට මම යන පාර ලකුණු කරා මේම යන තර මේතනින් පටන් ගත්තා මෙහෙම පටන් ගත්තොත් මෙතන ඉඳලා මෙහෙම ආව මෙතනින් කොහොමද ගියා
එතන මෙතන ඉඳලා මෙහෙම ගිහින් මෙහෙම යන්න එක වටයක් යන දවස් කීයක් යනවා දැන් මේ ගිය මාස මේ මාසෙ පොය පෙබරවාරි මාසෙ පොය දීපේ කවදද පෙබරවාරි මාසෙ පොය දීපේ කවදද කැලෙන්ඩරේ නැද්ද ඔතන දිත්තේ පෙබරවාරි මාසෙ පොය තිබුණේ 16යි මාර්තු මාසෙ පොය පෙබරවාරි 16යි මාර්තු මාසේ පොය ආවදද 17 තියෙනවා 17 එතකොට එහෙනම් අපි නිකන් කිව්ව 16 කියලා දෙකම 16 17 නේ එහෙනම් මෙතන වටේ ගිහින් නේ ආසන්න වශයෙන් දවස් කීයක් යනවා 30 යක් තියක් කියන්නේ 20 පොඩි පොඩි දෝෂ තියෙනවා 27.27 28ක් විසි අටක් කියව දවස් 28ක් යනවා මෙතන ඉඳලා මෙහෙම වටේ යන ඒ කියන්නේ පොය එනවා හැම දවස් 28කටම සැරයක් මොකක්ද දෙන්නේ මොන පොයක් දෙන්නේ අපි දන්නේ මේ පොය අපිට මතක මේ පොය මතක ඉස්කෝල නිවාඩු දෙනවා නේද මතක පොය හින්දා හෙට නිවාඩු ඉන්න හරි තමයි එතකොට පොය දැන් මාර්තු වල තියෙන්නේ 17 පොය අපි අප්‍රේල් වල බලමු ඔය කාලෙ දිගට ඉඳන්ම කැලෙන්ඩරේ බලලා කියන්න ඔතන කැලෙන්ඩර නැද්ද ඔයගොල්ලන්ට 16 අප්‍රේල් 16ද හා ඩොක්ටර් මාර්තු 17 පොය මාර්තු 17 මෙහෙම සම්පූර්ණ හද පේනවා මාර්තු 17 ආයේ අප්‍රේල් මාර්තු 17 අප්‍රේල් කියේ 16ද කවුද කලින්ද බලලා දැන් කිව්වා 16ද ඉතින් මම බලන්න ඔව් ඩිජ අප්‍රේල් 16 නෑයි 16 අප්‍රේල් මොකද තියෙන සම්බන්ධය 17 කඩුවේ වියන එහෙනම් ජූනි මාසේ පොය කවද්ද ඇත්තේ අවසන් මාසේ 17 17 17ද අම්බරි පොඩ හැම වෙලාවද කියලා එතකොට මොකද මෙතන දශම ගානක් යනවා ඒක දශම ගානක වෙලාවකක් යනවා ඒ නිසා මේ එතකොට දැන් මේ මාර්තු 17 පොය එහෙනම් පෙබරවාරි තියෙන්නේ නැත්තේ 18 18 පෙබරවාරි තිබෙන්ත පෙබරවාරි දවස් 28නේ පෙබරවාරි දවස් 28 මෙතන දවස් දෙක අඩුවක් තියෙනවානේ ඉතින් පෙබරවාරි තිබිලා තියෙන පොය 16 16 ඔය තරම දවස් දෙක අඩුවක් තියෙනවානේ දැන් අනිත් ඒවා 31ක් තියෙනවානේ එතන තවස් තුනකම වෙනසක් තියෙනවා නේ 29 30 31 දවස් තුනකම වෙනසක් කරනවානේ ඉතින් මෙතන ගානට යනවා මාර්තු 17 අප්‍රේල් 16 මැයි 15 එහෙනම් ජූනි ඇත්තේ 14 හසන වශයෙන් නේ මම බැලුවේ ඒක කරන්නේ 14 ඊගස්සේ ජූනි ජූලි ඇත්තේ 13 දවසක් අඩුවෙවි අනා පොය ආසන්න වාසේ එතකොට එහෙනම් දැන් මෙතෙන් ගාවම අපි පොය කියලා සලකමු එහෙනම් මේ හන්දර පොළොවට යන දවස් කීයක් යනවද මේ දවස් ගාන යනවා ඇයි අපි හඳ කියලා සලකන්නේ මේ පොය කියලා සලකන්නේ මේ පූර්ණ ඡන්දය පේන අවස්ථාවනේ පූර්ණ ඡන්දය පේන අවස්ථාව තමයි කැලෙන්ඩරේ පොය කියලා ලකුණු කරන්නේ. පසලස්සක පොය. අනිත් පොයව කැලෙන්ඩරේ ලකුණු කළා නම් ඉවර දෙන්නේ නැහැ. ඕගොල්ලෝ කැමති ඉතින් පොය හතරකම නිවාඩු දුන්නා නැහැ.
පහසරි මතකයිද දැන් මතකනේ පහසරි කියා දුන්න මොකද ඕකට සින්දුවක් කියා දුන්න පහසරි දැන් මතක නෑ ඒක මේ චන්ද කලාවලද ඔව් මතක් කළා කියන අපේ ඊළඟ දවස පහේ ඉන්නකින් අහගන්න පහේ ඉන්නවනේ කවුද ඔයගේ නංගි මල් නංගි ආ එයාට මතකයි දැන් ඉවරත් කරා මම එයාට මතකයි මේ අතරට මේ වගේ ඒවා තියෙනවා ඉතින් අර ඇද්දල හැඩයි ඕය ඔය මේ කියන්නේ මේ වටේ යන
දැන් බලන්න මේ ඔයගොල්ලෝ ඉතින් මේ ඔයගොල්ලන්ට පරීක්ෂණ කියලා නැහැ කරනවා නම් කරනම ෂෝ පරීක්ෂණයක් තියෙනවා මාසයක් හඳේ හැඩේ අඳුර බලන්න අද හඳේ හැඩේ අඳිනවා හෙට අඳිනවා ඊළඟ දවසේ අඳිනවා නිකන් එක්සයිස් පොලයක් අරගෙන ඇඳලා බලන්න හොඳ දෙයක් ඉගෙන ගන්න හැටි කොහොමද හැඩේ වෙනස් වෙන්නේ කියලා හැමදාම ඉතින් එකක් මත් දෙකක් මගහැරෙන්න කමන්නේ සාමාන්‍ය ඉතින් හට විතර ඇඳලා බලන්න හඳේ හැටි එතකොට දැන් මේ විදිහට හඳ පොළොවට ගමන් කරන නිසා පොළොවේ ඉඳම බලන එකනවා දැන් අපි සලකලා බලන්නේ පොළොවේ ඉඳලා හඳ දිහා බලන එක්කෙනාට හඳ පේන හැටි. දැන් හඳේ සිද්ධිය කොහොමද එකයි මොකෝ මෙහෙන් ඉරෙලිය වටනම හඳෙන් බාහිරට එළිය වැටෙනවා. බාහිරට කරවලයි. නමුත් පොළොවේ ඉඳලා බලන එක්කෙනාට වෙනස් සිද්ධියකට පේන. මෙතනින් බැලුවාම සම්පූර්ණ හඳ පේනවා. මොකද එයාට පේන්නේ එතකොට හඳේ එළිය වැටලා තියෙන පැත්ත. ඊට ටික දවසකට පස්සේ බලනකොට මේ එළිය වැටලා තියෙන පැත්ත ටික ටික අඩු වෙනවා. අඩු වෙලා මෙතෙන්ට එනකොට හරියටම හඳ බාගෙ වෙනවා. ඊට පස්සේ තවත් ඒකිනුත් අඩු වෙලා මෙතෙන්ට එනකොට නැත්තරම ඇති වෙනවා. ඊට පස්සේ ආයේ චුට්ටු වැඩි වෙවි කියලා බාගෙ වෙනවා. ආයේ පුංසඳ වෙනවා. ආයේ ඉතින් අඩු වෙනවා. ඔහොම යනවා. එතන මෙතන ඉඳලා මෙතෙන්ට එනකොට ආසන්න වශයෙන් මාසයක් යනවා මාසයක් විතර මාසයකට දවස් දෙකක් ගියාම හරියන්නේ එතකොට මාසයක් විතර යනවා මේකට කියනවා චంద్ర මාසිකයි කියලා චంద్ర මාසිකයි කියන්නේ දවස් 28 දවස් 28 කියන්නේ චంద్ర මාසිකයි කියලා එක මාස නේද චంద్ర මාසික එතකොට ඒකට කියන්නේ චంద్ర මාසිකයි කියලා දවස් 28 කියලා ගණන් ගන්න විද්‍යාපතේ තියෙන 27.3 කියලා එකක් මොකද දශම කතාවක් තියෙනවා කියලා. එතකොට ඒ නිසා පොය දවසක් අඩු වෙවි යනවා. දැන් හරි ගියාද? එතන චంద్ర කලා කියලා කියන්නේ පොළවේ ඉඳලා බලන අපිට හඳේ හැඩේ වෙනස් වෙනවා පේනවා. මොකෝ හඳේ ආලෝකයේ වැටෙනකොටස අපි බලන විදියට අපට පේන විදියට වෙනස් නැත්තම් හඳේ භාගයකට එළිය භාගයකට කරුල සදාටම නමුත් පොළවේ ඉඳලා අපි බලන විදිය අනුව මේක වෙනස් වෙනවනේ හැබැයි ඒකට කියනවා මොකක් කියලාද චන්ද කලා ඇති වෙනවා කියලා. දැන් හරි ගියා. ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න බලන්න. එහෙනම් චුට්ට ලියාගමු. චුට්ට සටහන හරිනේ. චంద్రයා. ගලීජ. චంద్రයා කියන්නේ හඳ. චంద్రයා. පෘථිවිය වටා. චంద్రයා පෘථිවිය වටා පරිභ්‍රමණය වේ. පරිභ්‍රමණය. චంద్రයා පෘථිවිය වටා පරිභ්‍රමණය වේ. මේ සඳහා දින විසි හතයි දසම තුනක් කියන්නේ 28 27 දසම තුනක් ගත වෙනවා දවස් 27 කු චුට්ටක් යනවා චంద్రයා පෘථිවිය වටා පරිභ්‍රමණය වන නිසා
Chandraya Pruthuviya Vata Paribhramaneya Vana Nisa Chandrayage Chandrayage Hiru Eliya Hiru Eliya Vati Ati Ardhaye Hiru Eliya Vati Ati Ardhaye Apata penena kotase hedaya Apata penena kotase hedaya Venas ve Meya Chandra kala ativima lesa hendi Chandra kala ativima lesa hendi. එතකොට අපිට විනාඩි 35ක් තියෙනවා අපි ඒක වාර විභාග ඉලක්ක ප්‍රශ්න කතා කරන්නයි හැදුවේ අපිට වාර විභාග 34යි 34යි වෙලි මම 34 කතා කරලා නවත්තමු කම්මැලි දිගම විනාඩියට එතකොට දැන් අපි අන්තිමට කතා කරපු ප්‍රශ්නේ මොකක්ද? අන්තිමට වාර විභාග ප්‍රශ්න වලින් ප්‍රශ්න තුනක් ලියන්න. මොකද යශාරා? Fish case කාණ්ඩයේ සතුන්ගේ ලක්ෂණ තුනක් ලියන්න. Fish case කාණ්ඩයේ සතුන්ගේ ලක්ෂණ තුනක් ලියන්න කිව්වා. Fish case කිව්වේ මාළුනේ. මාළුන්ගේ ලක්ෂණ තුනක් ලියන්න කිව්වා. මෙව්වද ලක්ෂණ තුනක්? මොනවද ලිව්වේ ලක්ෂණ තුන කියන්න ලියපු අය? ජලයේ පිහිනීමට අනුවර්තනය වූ අනාකූල දේහයක් දේ හැඩයක් ඇත. දේහ කොළපොතු වලින් ආවරණය වී ඇත. ශ්වසනය සඳහා ජලක්‍රෝම ඇත. ඇසිපිය නොමැති ඇස්දර. අනාකූල හැඩේ කියන්නේ මොකක්ද? අනාකූල හැඩේ කියන එක මොකක්ද චමෝත්? අනාකූල හැඩේ කියන්නේ කෝකොල කාලා දිනන ලැබරියා. ලැබරියා කාලා දිනව නේද? ආ. අන්න ලැබරියාගේ හැඩේ කොහොමද? ලැබරියාගේ හැඩේ කියන්නේ අනාකූල හැඩේ. එහෙම නැත්නම් තව ඒ හැඩේ දෙක කිඹුලා බරිස්. කිඹුලා බනිස් උත්තේ හැඩේ නේද කිඹුලා බනිස් අනාකූල හැඩේ කියන්නේ ලැවරිය එක වගේ මාළුව ලැවරිය එක වගේ නේද මාළුව කිඹුලා බනිස් එක වගේ ලැවරිය එක වගේ එතකොට ලැවරිය එක වගේ කිඹුලා බනිස් එක වගේ හැඩේට කියන්නේ අනාකූල හැඩේ ලැවරිය එක වගේ කිඹුලා බනිස් එක වගේ දෙපැත්තර නිකන් ගෙවිලා ගිහිල්ලා මැද රවුමට වගේ තියෙන එක කියන්නේ අනාකූල හැඩේ. එතකොට මාළුන්ට තියෙන්නේ අනාකූල හැඩයක්. මාළුන්ට විතරක් නෙවෙයි කුරුල්ලන්ටත් තියෙන්නේ අනාකූල හැඩයක්. මේ බලන්න මම මේ ලැවරිය එකක් ඇන්නේ. චෝක් මේ ඇතුල පැටි පොල් දාලා එහෙම ගියේ. එතකොට මේ තවත් ලැවරිය එකක්. මේ බලන්න කොහොමද තියෙන මෙතන
Jala pratirodhi meda kena watur asing kagena pinagena yanna puluwan. Mudu menna mema hata tippana mokak wen janna unana. Ayyo bawune pinanna beri wenne. Me hinda anapula hade deena jala pratirodhi meda wata pratirodhi meda kena. Ubata ota kut tiena. Ubata kagena yanne. Ubata tiena. Etta kotta den eka hari. Anapula hade tiena hame korala tiena. Santulanaya santulane kiyanne balancing sadaha waral tiyena pihinanna puluwan waral tiyena husma ganne karamal walin eka hari ilanga ඊට පස්සේ amphibia ආදිය ගන්න ඊළඟ ප්‍රශ්නේ amphibia වන් සඳහා උදාහරණ දෙකක් ලියන්න amphibia වන් සඳහා උදාහරණ දෙකක් Excuse me, teacher. Oh, Ravindu. Teacher, avasanata dunna prashne mudum mullala ahara tanpattana shaka tunak nam karanna kiyala. Oh, teacher, eka thamai dilla denne. Oh, teacher. Eka prashne wenna. Memang kata keramin nanti ya, ya sekarang bisa tiapin nanti. Mudin mulu lah ahar tempat tanah hari malu dia kelaksan kemana? Mudin mulu lah ahar tempat tanah siapa kemana? Mudin mulu kah kerja ya tiapin aja? Ekai. Ekai. Ekai ini. Mudin mulu kah kerja tiapin ekai? Orang mudin mulu. Orang mudah mulu. Ah, hari dan pateno, om dan pateno, om dan pateno, om dan pateno. Kita kena bikin beat carrot rabu, beat carrot rabu. Buka tangan anda. Buka tangan anda. Nee. Mudah mulu lah, hari dan pateno. Shark. Mudun mulu lah ahar tempat tanah shark tamai. Carrot, beet, rab. Itu kalau buka tuh kanan mana ada? Mana pada lama agan tuh tena? Mudun mulu kah kerja tiennya ekai. Eh ini mewa ke alat tiennya ekai. Mew mudun mulu ahar tempat tanah itu beet. Mudun mulu ahar tempat tanah carrot. Mudun mulai ahar dan patu na rabu. Buka tu kanan kian mana ada? Muda anak kian buka tu kanan mana ada? Kaha. Ah, itu ni kaha. Imburu. Ah, yang pergi yang punya perasaan dia. Buka tu mik kata kerawu itu tu. Buka tu kanan sana ha. Buat kandang sandah. Udah hari ni dah ayak pelian. Ibu agit aku ni dekat. Dah ayak pelian dekat mata kini ni ane kan gian. Buat kandang sandah udah hari ni dah ayak. Part number dah ayak dan. Part number dah ayak dan. One to ten dah ayak dan. Hati repet dengan kadekat tu na hati repah, ayat hati ada nama dahai kiri dah mata usah lagi an, yo kau dia no. Muka tu pasal mata ni ni tu. Pasal mata usah, pasal mata ni ni bahasa dah ni main, buka takkan tak noan ni. Hari buka takkan tak noan ni, kerat bintra bu, eva mudun mulu lah ahad tempat tu na. Shark. Atau misalkan inna wa chamot di nadi maal kiyanna. Buka ta kata. Buka ta kata kiyanna di sarangi. Ala. Kaha. Kaha. Liyanna kaha.
Kaha. Mugata kanda kiyana dawas wala kiyana okkoma tika kiyanne. Satana balanna. Lunu. Lunu mona lunu da okkoma tika kiyanne. Mona lunu da? Bilunu. Bilunu sudulunu. Sudulunu ratulunu. Tattinada ai wallu. Wallunu gadiyak man pennu wala godamaane kiyanne ogol lassana mal dipen. Ane wallunu giwata lassana mal dipen ay. Hebei biruunu gediye wagema galana balla thiyenada. Ewa e wage ala biruunu gediye wagema. Medena gahak thiyena galana balanna. Sudulunu ratulunu bilunu wallunu. Artapa. Arta malindu artapa. Inguru. Hatina. Kiyada? Then. Nilmina oddi ekak kiyanna bhugata kadak. Haberala. Ha, kiriyala. Haberala, wal haberala. Ta. Hartapal liwane innala innala. Then kiyada 10 ta wediyada den? 10 ak. 10 akida? Daya hari de. Oh. Daya makian jamot. Kaha iguru lunu bilunu sudulunu artapel habarala walhabarala. Innala. Hari. Api yang ini langga prasnet. Pogol le patah lewa kan nih pa. Mudun mulu lahar tempat kena syakai. Buka takkan lagi. Manyoka mana ada? Manyoka buka takkan ada? Nah. Nenek. Manyoka mulu lahar tempat kena syakia. Buka takkan tak nih. Buka takkan nanti kapi itu no kongwagi nih buka. Untuknya barang kerjaan non. Bari bage mankianne 80 plus 80ට වැඩිය ගන්නවා. ඇයි යන්නේ? ප්‍රශ්න ටිකක් කියා දීලා උත්තර ටිකක් කියා දීලා සිලබස් උත් කවර් කරලා පරීක්ෂණත් කරලා තව මොනවද කරලා දෙන්නේ කියන්නේ? වෙලා තියෙන්නේ පොතක් අතින් අල්ලන්නේ. අන්න ඒක දෝෂේ. හරි කියන්න මොකක්? ගුරුවරු ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලෙන් ආවත් අදන්න හැලු. ළමයි පාඩම් කරන්නේ නැත්තම්. ළමයි පාඩම් කරන්නේ. Guru guru ini kan kau lalu, na guru guru ini mau berdiri apa deh na? Apa yang barang keran? Ha, dengan itu nama yang ada ati darah nelayu aja, nama yang ramai ini, nama itu masa deka gih lari itu balon na. Ini langkah prasne. Prabha sanslesanaya siddhu karan. Prabha sanslesanaya siddhu karana kandan sahita Prabha sanslesanaya siddhu karana kandan sahita shaka dekak liyanna mokadda dije Prabha sanslesanaya siddhu karana kandan sahita Shaka deka klu. Prabha sanslesanaya siddhu karana kandan sahita shaka deka. Prabha sanslesanaya siddhu karana nam kanda mona paata wenno one. Kola paata. Kola paata. Kanda kola paata wenno.
kata kalau pada kata dengan kia patok daluk ah patok daluk kalau mondo kalau mie wajah wajah kata kalau pada ya wajah perbasaan selesainya gini nama namun meten arah utara ilak kata lah dia nama me patok saha daluk kolor ඊළඟ ප්‍රශ්නේ ඊළඟ ප්‍රශ්නේ පහත සඳහන් මුල් වර්ග සඳහා පහත සඳහන් මුල් වර්ග සඳහා උදාහරණ ලියන්න. දැන් රූලක් අර රූලක් පහට ලියා ගන්න මුල් ටික. රූලක් අර රූලක් පහට ලියා ගන්න මුල් ටික. කරුමුල් කයිරුමුල් ආරෝහකමුල් වායව මුල් සසන මුල් ප්‍රචාරණ මුල් හෙන් සට හම්පතෙන් බලලා උදාහරණ ලියාගෙන යන්න. ඉස්සරහන් ඉරි කැලක් ගහලා ලියන්න. සට හම්පතෙන් බලලා ලියන්න මේ රිවිෂන් කරන්න. මාරි විභාගයෙන් ලකුණු 100ක් හරි ගන්න. ඉවරනම් අද උසන් හරිද දුල්මි දුල්මි ඉන්න දිල්මි ඉන්න යශාරලා දෙන්නේ කින් ඉවර නම් අත උස්සන්න රවිදු මොකද උනේ යශාර ඉවර නීම්සර ඉවරයි පොතෙන් බලලා ලියන්න මේ විභාග නෙවෙයි පොතෙන් බලලා ලියන්න සටහන් පොතෙන් බලලා ලියන්න. සටහන් අඩු නම් ඉතින් වැඩේ ටිකක් අමාරුයි.
Tadennya kata usap kamu api sakaccha karanawa. Itu kalau palingnya tapi gatte karumul. Kiana ya syara karumul. Nugar atkadal. Ariya dah. Ya syara sehadi kiwi. Karumul kiana anitya syara. Karumul. Wata keiya rampe. Hariya dahari. Wata keiya rampe. Maha kadol tulia ganna puluwan. Wata keiya rampe maha kadol. Ilangata tiyenne aarohaka mul. Aarohaka mul api yamu chamod nadi malge. Bulat gammiris. Bulat gammiris. Bulat gambiris deka me ekai eka ne ara kiyanne vihilu karana ape aata hetti pola bulat walata kewwai gambiris pola giya deka me ekai ini langata vayava mul vayava mul api ahamuda kawuda kiyanne vayava mul Wahyu mul kian kami dengan kata usan amalindu. Kian malindu wahyu mul. Orchid vanilla. Ah, orchid barb. Api pollen itu yang gasol dekatkan ni ammala. Besak mal, parvi mal, vanilla, gonusu mal, orchid barb opk mal. Besak mal, parvi mal, vanilla. Kamu nado orchid barb kediri gonusu mal. Orchid barb nama kian? Vesakmal, Paravimal, Vanilla, ඒ පොල් වල තියෙන ගස් වලට ගැට ගන්න ඕකිඩ්වර්ග මේ මොනවද මේවා මේ අර කහපාට නැට්ටුව තියෙනවා ලොකු කැන්ඩි ඇන් ඩාන්ස් කහපාට නැට්ටුවක් වගේ මලක් තියෙන දේවල් වල ඇති අම්මේ අහන්න හරි ඊළඟ සසන මොල් කවුද කියන්නේ අත උස්සන්න සසන මොල් සසන මොල් සසන මොල් අත උස්සනවා හා යශාරා ශේහාදි කියන්න සසන මොල් කිරල මහ කඩොල් කිරල මහ කඩොල් ඊළඟ අන්තිම ප්‍රචාරණ මොල් Atau san pracharana mul hamal itu kian pracharana mul? Karapincha, pera, beli. Oh, bel. Sama warga ya bokarna mul lo tekian ne? Pracharana mul kian. Abis itu proses tuna hatara kata karate. Enang api anawa ilang kepada mur be over beyo hantar kekia bagan kepada nga. Memang mata kelima kita lagi kerana hodat mes itu putu hati ella wadi bela TV balik kawan ni mana ni baran kawan mes itu putu hati ella wadi bela orang dora wahagan ini tadi kerana sabdanya orang mes itu putu hati ella wadi bela liya liya kiti satah han liya liya hodat baran kawan mesi kerana kawan ni kami ogol api deh makan hodat work ni beri ya Ogolan ni guna kan? Ogolan sandha, apa sandha? Ani ogol sandha ini guna kan? Tama batin ni dia apa guna kan? Ini education ni supreme. Ah, ini kita gahana kisima dia apa ni? Ini sah puluan tarang, hodur ini guna kan? Padang keran no. Prasna balik tu utara liyan no. Satu hampu tu gas seraya kiyawan no. Kiti satu hang liyan no. Amar weva padang kerana tena binti ala wagan noni nikra mata kuen. Ima keragini anno. Ikan pahala wena kanna ngingde pa. Ima pahala wena kisi dia. Ti langka pras. Padarte lakshana dekaliyan.
පදාර්ථයේ ලක්ෂණ දෙක ලියන්න. එක දැම්ම දෙක දැම්ම ලියන්න. පදාර්ථයේ ලක්ෂණ දෙක. අත උස්සනවා කවුද අත උස්සන්නේ අශාරා. අශාරා විතරයි අත උස්සන්නේ. පදාර්ථයේ ලක්ෂණ දෙක කියන්නේ අශාරා. එක අංශමය ස්වභාවය. ඊට කලින් ප්‍රධාන ටික කියන්න ඕනේ. දැන් ඕගොල්ලෝ කිලෝ 50යි. එහෙනම් ඕගොල්ලෝ පදාර්ථයේද නැද්ද? පදාර්ථයේ. එතකොට ස්කන්ධයක් ඇත. පදාර්ථයේ ප්‍රධානම ලක්ෂණය ස්කන්ධයක් ඇත. දෙක. අවකාශයේ ඉඩක් ගනි. අවකාශයේ ඉඩක් ගනි මලිදු. අවකාශයේ ඉඩක් ගන්න. ජෝලියස්ට සිටිබි. දෙල්මි. අංශුමය ස්වභාවය. අංශුමය ස්වභාවයක් තියෙනවා. අංශුමය ස්වභාවයක් තියෙනවා. ඒතර ප්‍රධානම දෙක ලියුව අවකාශයේ ඉඩක් ගන්නවා. ස්කන්ධයක් ඇත. කිලෝග්‍රෑම් කිරන්න පුළුවන්. දාන කොට පිරෙන. දාන කොට පිරෙන. කියන්නේ අවකාශයේ ඉඩක් ගන්න. ඊළඟ ප්‍රශ්නේ. ඒතර උත්තරේ අවකාශයේ ඉඩක් ගනි ස්කන්ධයක් ඇත. ඊළඟ අවකාශයේ ඉඩක් නොගන්නා අවකාශයේ ඉඩක් නොගන්නා කීයද කවිෂ ලයිට් එන්නේ නැයි නමෙට ඇයි දෙකමරන් ඒ දෙකම අර 6ට කැපුවේ. එහෙනම් 8ම මාට 6යි කාටද කැපුවේ? 8ම මාට එනවා. එතකොට අවකාශයේ ඉඩක් නොගන්නා ස්කන්ධයක් නැති නෝ. අවකාශයේ ඉඩක් නොගන්නා ස්කන්ධයක් නැති ද නැති ද කුමන නමකින් හැඳින්වේ? කුමන නමකින් හැඳින්වේ? අපි ආමු යශාරද. යශාරා සේහාදීනවේ අනිත් යශාරා. මතෝසගෙන ඉන්න යශාරා දිවි නවෝද්‍යා. වායු මොනවද? වායු. ශක්ති. අවකාශයේ ඉඩක් නොගන්නා ස්කන්ධයක් නැති ඒවට කියන්නේ ශක්ති කියලා. ශක්ති. ඊළඟ පදාර්ථය අවස්ථා තුනක පවති. පදාර්ථය අවස්ථා තුනක පවති. එම අවස්ථා තුන නම් කරන්න. පදාර්ථය අවස්ථා තුනක පවති. එම අවස්ථා තුන නම් කරන්න.
ikat itu tuh dalal liyanna liyala ta usan tisara geet gana drava vayu gana drava vayu gana drava vayu Padarte avastha tuna gana drava vayu. Gana drava vayu. Kita kota wayu aiti wenne asara padarte ne wayu padarte ka aiti ekiyane wayu akata skandayak tiyenawa wayu avakashaye idak ganno ekena balum bolayak kumbana kota pirenne balum bolayak kumbana kota pirenne ekena avakashaye idak ganna nisa thamai meka kumbana kota pirenne e nisa wayu aiti padarthayata ඊළඟ ප්‍රශ්නේ පදාර්ථයේ අසන්තත ස්වභාවය යම් පදාර්ථයේ අසන්තත ස්වභාවය යනු කුමක්ද පදාර්ථයේ අසන්තත ස්වභාවය යනු කුමක්ද Dilmi kian nori utre dilmi naodia. Ya iselindre utre kiki. Padarte asanta. Dilmi tansu utre idakti avakasha pavatima. Anna hari. Ta kawurari kian ne asanta ta swabhave kian mokadda kiyala. Hata usanna. Asanta ta swabhave. Kawuru ta usanna ne mokada. Note ek balanna ha yashara seha adi kiyanna asanta swabhave kiyanne mokakda kiyala prakashi tibimat e wathara avakashaya pavatimat ne mokakda asanta swabhave kiyanne padarthaya anshu walin hadila tiyana ekai e wathara ida tiyana ekai padarthaya anshu walin hadila tiyanne chuti chuti bola walin hadila tiyanne Bola nisa kohomath ida tiyena. Ekata kiyanne asantata swabhavaya kiyala. Etara padarthaya asanta swabhavaya yanu kumakda uttare mokakda? Padarthaya kuda anshu walin saedi tibena bavath. Padarthaya kuda anshu walin saedi tibena bavath. Ewa athara Ewa atara, Ewa atara, Avakasha pavatima, Avakasha tibena bavatya, Padarthe anshu walin saedi tibena bavaha, Ewa atara, Avakasha tibena bavaha. ඒ ලක්ෂණ දෙකට කියන තනි වචනේ තමයි අසන්තත ස්වභාවය කියන්නේ. එහෙනම් අන්තිම ප්‍රශ්නේ. අන්තිම ප්‍රශ්නේ. පදාර්ථය පදාර්ථය Ita kuda anshu walin. Padarthe ita kuda anshu walin. Sakas vi tibena bava. Padarthe ita kuda anshu walin. Sakas vi tibena bava. Prakasha kala.
prakasha kala vidyagnyanam karanna vidyagnyanam kaudeya Democritus. How do you say nama? Democritus. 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 Itu kota api te. Light telling them prasnayak naha enisa welawa wenas wenne naha hemadama 6 8 sukurada 6 indala 8 wenakan labana satiye katha karanne suryagrahana saha chandragrahana suryagrahana saha chandragrahana labana satiye katha karanne ita passe ithuru wena welawen api mula indala revision prasnay uttarai katha kara kara yana wara vibhaga tiyena nisa Ita pasi wara wibaga da widyawa tiya pukamang api namai pote padangan. Nah wara wibaga da widyawa tiya nakang api meika mei meika ma kara kari inong pote dana da lakum tiya gani pe. Kuma duno tiya anite ka okole dana auru deka gi witan mei hari da wara wibaga ya pia. Hai wara wibaga di pia mei ni covid di ta. Hei hinda ni kango ya na wata parishan wa gei wani di pia iki honda wara wibaga da utar liya na tamai dengi anmi. Tetara ma auru deka gi mei hari da wara wibaga ya pia. Ini saya melakukan balu, hari yang baru padang kerjaan. Ini yang nggak pernah ya kan? Pas nah hari itu baru hari. Misal itu juga mau pas nah hari itu. Nah. Nah. Malah itu pas nah. Nah, deh. Hari. Ini yang udah ada satu ambot juga, cukup cukup yoga, nih baru lagi melakukan hari. Ibuan, teacher. Good night. Good night, teacher. Ibuan, teacher. Good night.